Hello. So how are you? ඉතින් ඔයාට කෙනෙකුගෙන් අහන්න ඕනේ මෙහෙමද ඔයා ඉගෙන ගන්නේ? මෙහෙමද ඔයා මට සලකන්නේ? මෙහෙමද ඔයා වැඩ කරන්නේ? ඔන්න ඔය විදිහේ අදහස් ටිකක් ඔයාට කෙනෙකුගෙන් ඉංග්‍රීසි වලින් අහන්න ඕනේ. අපි මෙන්න මේ විදිහේ අදහස් කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ කියලා පියවරෙන් පියවර සාකච්ඡා කරලා බලමු. මෙන්න මේ පැටර්න් එක භාවිතා කරන්න කතා කරන්න අපි භාවිතා කරනවා is this how you is this how you කියන වචන හතර. is this how you එකෙන් අදහස දෙන්නේ මෙහෙමද ඔයා මෙහෙමද ඔයා ඉගෙන ගන්නේ. අපි හිතමුකෝ දරුවෙක් ඉන්නවා ඉගෙන ගන්න එච්චර උනන්දුවක් දක්වන්නේ නැහැ. යාළුවොත් එක්ක එහෙම ඇවිදිනවා නැත්නම් මොබයිල් ගේම්ස් ගහනවා කම්පියුටර් ගේම්ස් ගහනවා අධ්‍යාපන කටයුතු ගැන උනන්දුවක් දක්වන්නේ නැහැ. ඉතින් එහෙම දරුවෙක්ගෙන් ඔයාට ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන් මෙහෙමද ඔයා ඉගෙන ගන්නේ. දැන් මතකද අර මම කියපු ෆ්‍රේස් එක වචන හතරයි තියෙන්නේ. is this how you ඉගෙන ගන්නවට අපි කියනවා learn කියලා. දැන් ඔය වචන පහ එකට එකතු කරන්නයි තියෙන්නේ. මුලින්ම is this how you ඉගෙන ගන්නවට කියනවා learn කියලා. එහෙනම් මෙහෙමද ඔයා ඉගෙන ගන්නේ is this how you learn. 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 මෙහෙමද ඔයා ඉගෙන ගන්නේ. ඔය learn වෙනකොට study කියන වචනේ දාන්නත් පුළුවන්. study. is this how you study. is this how you study. ඕනම් ඔයාට දාන්න පුළුවන් පුතේ මෙහෙමද ඔයා ඉගෙන ගන්නේ. එතකොට පුතේ කියන අදහස දෙන වචනේ මුලට දාන්න පුළුවන් son. son. is this how you study. is this how you learn. right. එහෙනම් පැහැදිලියදී ඔයාලට කොහොමද මේ වාක්‍ය රටාව අපි සම්බන්ධ කරලා කතා කරන්න කියලා. අපි උදාහරණ සෑහෙන ප්‍රමාණයක් මේ පාඩමට අදාළව සාකච්ඡා කරනවා එකින් එක අරගෙන. දැන් ඔයාගේ ඔෆිස් එකේ කෙනෙක් ඉන්නවා වැඩ කරන්න එහෙම එච්චර උනන්දුවක් දක්වන්නේ නැහැ. කාලය නාස්ති කරනවා. ඉතින් එයා දැක්කහම ඔයා අහනවා මෙහෙමද ඔයා වැඩ කරන්නේ? මෙහෙමද ඔයා වැඩ කරන්නේ? මතකද මම මුලින් කිව්ව වාක්‍ය වචන හතර is this how you වැඩ කරනවට work. is this how you work. is this how you work. මෙතනදී do you work කියලා එහෙම අහන්නේ නැහැ. පැහැදිලිද? is කියන වචනේ මුලට ගිහිල්ලා තියෙනවානේ. is this how you work. is this how you work. මෙහෙමද ඔයා වැඩ කරන්නේ? මෙහෙමද ඔයා මට සලකන්නේ? ඕකේ. කෙනෙක් ඔයාට නරක විදිහට සලකනවා, බනිනවා, නිතර අපහාස කරනවා. එතකොට සමහරව ඔයා ගොඩක් ආදරේ කෙනෙක් වෙන්න පුළුවන්, ඔයාගේ පවුලේ වෙන කෙනෙක් වෙන්න පුළුවන්, ඔයාගේ හිතවතෙක් වෙන්න පුළුවන්, හිතවතියක් වෙන්න පුළුවන්, අසල්වැසියෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ කෙනෙක් ඔයාට ටිකක් නරක විදිහට සලකනවා නම්, බනිනවා නම්, අපහාස කරනවා නම් ඔයාට අහන්න පුළුවන් එයාගෙන් මෙහෙමද ඔයා මට සලකන්නේ? is this how you සලකනවට අපි කියනවා treat කියලා. treat මට සලකුම ගන්නේ මම කියන කෙනා. එතකොට අවසානට දාන්න ඕනේ me. is this how you treat me. is this how you treat me. is this how you treat me. මෙහෙමද ඔයා මට සලකන්නේ? right. ඉතින් මේ විදිහේ ඊ타මාත්ම ප්‍රයෝජනවත් වාක්‍ය රටා එතෙක්ම phrases, grammar, dialogues මේ වගේ ගොඩාක් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන් මගේ online spoken english class එකකට සහභාගී වුණා නම්. මේ විදිහටම මේ වගේම ඊටමත් සරලව කියලා දෙනවා. වෙනසකට තියෙන්නේ ඔයාට තව කෙනෙක් එක්ක සහ මාත් එක්ක කණ්ඩායමක් එක්ක ඉංග්‍රීසි කතා බහ කරන්න, ලස්සනට කතා කරන්න, පුහුණු වීම කරන්න පුළුවන්. මගේ online class එක අලුත්ම එක පටන් ගන්නවා 27 වෙනි කණ්ඩායම පටන් ගන්නවා මේ මාසේ. ඒ කියන්නේ ජූනි මාසේ 28 වෙනිදා. බදාදා දවසක් වෙන්නේ. මේක සතියට දවස් 3ක් තියෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 9:30 ඉඳලා 11:30 වෙනකම් පැවැත්වෙනවා. මේ විදිහට මාස දෙකක් මේ පාඨමාලාව පැවැත්වෙනවා. මාස දෙකටම ආය කිරීම වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඉතින් මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ නම්බර් එකට ඔයාගේ නම WhatsApp කරන්න. එතකොට මම කෝස් එක ගැන සියලුම ඩීටේල්ස් ඔයාලට එවනවා.
ඊට පස්සේ ඔයාලට කෝස් එකට සම්බන්ධ වෙලා හොඳින් පුහුණු වීම කරන්න පුළුවන්. ඉංග්‍රීසි කතා කරන්න කැමති ඕනම කෙනෙකුට මේ පාඨමාලාවට සම්බන්ධ වෙන්න පුළුවන්. අවුරුදු 10 ඉඳලා 80 90 යනකම් ඕනම වයස් කාණ්ඩයක කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට සම්බන්ධ වෙලා ඉගෙන ගන්න පුළුවන් ඉංග්‍රීසි කතා කරන්න. මේකෙදි මම දේශනයක් දෙන්නේ නැහැ. මගේ දේශනයක් අහගෙන ඉඳලා ඊළඟ දවසෙත් ආයේ මගේ දේශනයක් අහගෙන ඉඳලා ඒ විදිහට මුළු මාස දෙක පුරාම මගේ දේශන අහන්න නෙවෙයි තියෙන්නේ. එහෙම දේශන ඇහුවා කියලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉංග්‍රීසි කතා කරන්න නම් අපි කතා කරලා අපේ කට හුරු කරගන්න ඕනේ. ඉතින් ඒ වෙනුවෙන් ඔයාට ලස්සන වැඩසටහන් ටිකක් මේකේ තියෙනවා. අනිවාර්යෙන් ඔයාට හොඳින් ඉංග්‍රීසි කතා කරන්න පුහුණු වීම කරන්න අවශ්‍ය නම් මේක තමයි ඔයාට සම්බන්ධ වෙන්න පුළුවන් හොඳම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව. ඉතින් මම කලින් කිව්වා වගේම ඔයාගේ නම මට WhatsApp කරන්න. ඒ පිළිබඳව සියලුම විස්තර මම ඔයාට එවන්නම්. අපි එහෙනම් සාකච්ඡා කර is this how you කියන පැටර්න් එක පිළිබඳව අපි උදාහරණ තුනක් සාකච්ඡා කරලා බැලුවා. මෙහෙමද ඔයා ඉගෙන ගන්නේ? is this how you learn? ඉගෙන ගන්නවට මම තව වචනයක් කියලා දුන්නා study කියලා. ඔයාට ඒක පාවිච්චි කරන්න පුළුවන්. is this how you study? is this how you study? මෙහෙමද ඔයා වැඩ කරන්නේ? ඔයාගේ කම්පැනි එකේ ටිකක් කම්මැලි කෙනෙක් ඉන්නවා. එයා හරියට වැඩක් කරන්නේ නැහැ. කාලේ නාස්ති කර ඉන්නේ. ඔයා හම්බුනහම අහනවා is this how you work? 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 ඊට පස්සේ මම කිව්වා ඔයාට ටිකක් නරක විදිහට සලකන කෙනෙක් ඉන්නවා. එයාගෙන් ඔයා අහනවා මෙහෙමද ඔයා මට සලකන්නේ? is this how you treat me? is this how you treat me? is this how you treat me? මෙහෙමද ඔයා මට සලකන්නේ? is this how you treat me? තව කෙනෙක් වාට හම්බෙනවා එයා නරක විදිහට හැසිරෙනවා, නරක වචන භාවිතා කරනවා, පිරිසක් ඉදිරියේ ටිකක් මහා නරක විදිහට හැසිරෙනවා. එතකොට ඔයාට අහන්න පුළුවන් මෙහෙමද ඔයා හැසිරෙන්නේ? මෙහෙමද ඔයා හැසිරෙන්නේ? හැසිරෙනවට අපි කියනවා behave කියලා. behave. මෙහෙමද ඔයා හැසිරෙන්නේ? is this how you behave? is this how you behave? is this how you behave? මෙහෙමද ඔයා හැසිරෙන්නේ? is this how you behave? ඉතින් මේ වගේ වාක්‍ය රටාවන් speaking patterns අපිට ඉංග්‍රීසි භාෂාව කතා කරන්න ඉතාමත් වැදගත් වෙනවා. මේකෙදි මම keywords කියලා දෙනවානේ. ඒ කියන්නේ is this how you කියන වචන හතර මතක තියාගන්න. ඒක තමයි keyword එක. ඒකට පස්සේ අපි අලුතෙන් ක්‍රියාපදයක් එකතු කරන්න. එතකොට නිකම්ම අලුත් අදහසක් හැදෙනවා. is this how you behave? මෙහෙමද ඔයා හැසිරෙන්නේ? අපි හිතමුකෝ දරුවෙක් ඉන්නවා homework එහෙම ටිකක් මිස් කරනවා. homework එහෙම කරන්න ටිකක් අකමැති. එහෙමනේ ටිකක් ඉස්කෝලේ යන්න දරුවෝ නේද? නිතරම homework කරන්න ඉගෙන ගන්න මෙයාලා නම්බුරු වෙන්නේ නැහැ. එහෙම අවශ්‍යත් නැහැ. දරුවන්ට සෙල්ලම් කරන්න එහෙමත් අවස්ථාව තියෙන්න ඕනි. right? හැබැයි ඔයාට අහන්න ඕනේ මෙහෙමද ඔයා homework කරන්නේ? මෙහෙමද ඔයා homework කරන්නේ? is this how you? ඒක තමයි keywords. keywords ටික ප්‍රධාන වචන ටික. එහෙම නැත්නම් phrase එක is this how you කියන එක. ඊට පස්සේ කරනවට අපි කියනවා do කියලා. ගෙදර වැඩ homework. is this how you do homework? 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 මෙහෙමද ඔයා මට කතා කරන්නේ? මෙහෙමද ඔයා මට කතා කරන්නේ? කලින් කිව්වා මෙහෙමද ඔයා මට සලකන්නේ කියලා. දැන් අහන්න ඕනේ මෙහෙමද ඔයා මට කතා කරන්නේ? කතා කරනකොට අපි කියනවා speak කියලා. is this how you කතා කරනකොට speak එහෙම නැත්නම් talk ගන්නත් පුළුවන්. speak out to වෙන්න ඕනේ. is this how you speak to me? is this how you talk to me? අපි මුලින් speak to me කියන එක ගමු. is this how you speak to me?
is this how you speak to me මෙහෙමද ඔයා මට සලකන්නේ මෙහෙමද ඔයා මට කතා කරන්නේ is this how you speak to me මෙහෙමද ඔයා මට කතා කරන්නේ කියන talk කියන වචනේ අපි අරගෙන බලමු is this how you talk to me is this how you talk to me මෙහෙමද ඔයා මට කතා කරන්නේ speak to me ගන්නත් පුළුවන් talk to me ගන්නත් පුළුවන් right okay then අපි හිතමු ඔයාගේ ස්මාර්ට්ෆෝන් එක එහෙම නැත්නම් ඔයාගේ ලැප්ටොප් එක කවුරු හරි ඉල්ල ගන්නවා අපි හිතමුකෝ ඔයාගේ දරුවෙක් එහෙම නැත්නම් සහෝදරයෙක් හරි සහෝදරියක් හරි ඉල්ල ගන්නවා මොන හරි වැදගත් තොරතුරු ටිකක් හොයන්න කියලා. හැබැයි එහෙම ඔයාගේ ෆෝන් එක හරි ලැප් එක හරි ඉල්ලගෙන ටික වෙලාවක් යද්දී ඔයාට එනවා එයා එකකින් කම්පියුටර් ගේම් එකක් ප්ලේ කරනවා. එහෙම නැත්නම් වෙන මොන හරි කාටුන් එකක් බලනවා. හරිද? දැන් ඔයාට අහන්නේ මෙහෙමද ඔයා තොරතුරු හොයන්නේ? මෙහෙමද ඔයා තොරතුරු හොයන්නේ? Is this how you හොයනවාට අපි කියනවා find තොරතුරු information. Is this how you find information? Is this how you find information? Is this how you find information? ඊට පස්සේ ඔයාට හම් වෙනවා ටිකක් අපරීක්ෂාකාරී විදිහට drive කරන කෙනෙක්. careless driving අපරීක්ෂාකාරී රියපැදවීම. එයාගේ ජීවිතය ගැන හිතන්නෙත් නැහැ, වාහන යන අයගේ ජීවිත ගැන හිතන්නෙත් නැහැ, පාරේ ඉන්න මිනිස්සුන්ගේ ජීවිත ගැන හිතන්නෙත් නැහැ. අපරීක්ෂාකාරී විදිහට drive කරනවා. දැන් ඔයාට එයාගෙන් අහන්න ඕනේ මෙහෙමද ඔයා drive කරන්නේ? මෙහෙමද ඔයා drive කරන්නේ? Is this how you drive? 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 එතකොට උතන මම භාවිතා කරා you කියන වචනේ. එතකොට you ආවම drive කියලා සාමාන්‍ය විදිහට ක්‍රියාපදේ භාවිතා කරා. අපි හිතමුකෝ උතෙන්ට අපිට ආදේශ කරන්න ඕනේ he කියලා. he ඔහු කියලා. මෙහෙමද ඔහු drive කරන්නේ කියලා අහන්න ඕනේ. Is this how you කියන දැනට he ආදේශ කරන්න ඕනේ. එතකොට he ආදේශ වෙච්ච ගමන් අර drive කියන ක්‍රියාපදේ අවසානට s එකතු වෙන්න ඕනේ. Is this how he drives? Is this how he drives? මෙහෙමද ඔහු drive කරන්නේ? මෙහෙමද ඔහු හැසිරෙන්නේ? Is this how he behaves? Is this how he behaves? මෙහෙමද ඔහු මට කතා කරන්නේ? Is this how he speaks to me? Is this how he speaks to me? මෙහෙමද ඔහු මට කතා කරන්නේ? Okay. මෙහෙමද ඔහු ගෙදර වැඩ කරන්නේ? පුතා හරි දුව හරි. ඔහු කිව්වොත් පුතා නැත්නම් ඇය කිව්වොත් දුව. එතන ඔහු දාන්නත් පුළුවන් he අදහස අරගෙන he වචනේ අරගෙන ඇය කියන අදහස ගන්න she කියන pronoun එක පාවිච්චි කරන්නත් පුළුවන්. එතකොට අහන්න ඕනේ මෙහෙමද ඔහු ගෙදර වැඩ කරන්නේ? Is this how he do නෙමෙයි දැන් does. Is this how he does homework? Is this how he does homework? මෙහෙමද ඔහු ගෙදර වැඩ කරන්නේ? right? ඊට පස්සේ ඔයාට අහන්න ඕනේ මෙහෙමද ඔහු මට සලකන්නේ? Is this how he treats me? Is this how he treats me? ඒකෙත් එස්සපුර එනවා. treat එකට treat කියන්නේ සලකනවට. okay මෙහෙමද ඔහු ඉගෙන ගන්නේ? Is this how he learns? නැත්නම් studies. so learns වෙන්න ඕනේ නැත්නම් studies වෙන්න ඕනේ. එතකොට මෙහෙමද ඇය වැඩ කරන්නේ? Is this how she works? ඇය වැඩ කරන්නේ? එහෙනම් ඔයාලට පැහැදිලිද you ආවොත් ක්‍රියාපදේ සාමාන්‍ය විදිහටම තියෙනවා. මෙහෙමද ඔයා ඉගෙන ගන්නේ? Is this how you learn? ඒක learn එක එහෙමම තියෙනවා. වෙනස් වෙන්නේ නැහැ. හැබැයි මෙහෙමද ඔහු ඉගෙන ගන්නේ? Is this how he? අන්න එතකොට learn එකට s එකතු වෙන්න ඕනේ learns. Is this how he learns? right. ඉතින් මං හිතනවා මේ is this how කියන වචන තුනත් එක්ක එක්ක you භාවිතා කරලා එහෙම නැත්නම් she he භාවිතා කරලා මම අදහස් සෑහෙන ප්‍රමාණයක් ඔයාලට කතා කරන විදිය කියලා දුන්නා. ඔයාලට තියෙන්නේ වීඩියෝ එක skip කරන්න නැතුව මුල ඉඳලා අග වෙනකන් මේ වාක්‍ය ටික හොඳින් පුහුණු වීම කරන්න. ඔයාලට වරදින්නේ නැහැ.
කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ හරියට පුහුණු වීම ටික කරා නම් වීඩියෝ එක ඉවරෙද්දී ඔයාටත් මේ ටික කතා කරන්න අනිවාර්යෙන් පුළුවන් වෙනවා. හැබැයි වීඩියෝ එක ස්කිප් කරන්නේ නැතුව ඔයා ප්‍රැක්ටිස් කරා නම් ඔයාට හොඳ අවබෝධයක් ලැබෙයි. ඒත් එකම මම මතක් කරා මගේ අලුතෙන් පටන් ගන්න ඔන්ලයින් ස්පෝකන් ඉංග්‍රීසි කෝස් එක ගැන කිසිම වයස් භේදයක් නැතුව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙලා පුහුණු වීම කරන්න පුළුවන්. ඒක පටන් ගන්නේ ජූනි මාසයේ කියන්නේ මේ මාසයේ 28 වෙනිදා කියන්නේ බදාදා දවසක් මාස දෙකක කෝස් එකක් උනන්දුවක් තියන අයට පුළුවන් ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම එවන්න ඊට පස්සේ මම කෝස් එක පිළිබඳව සියලුම විස්තර වාට එවනවා. right ඊට පස්සේ තියෙන ඔයාලට පුහුණු වීම කරන්න කෝස් එක හා සම්බන්ධ වෙලා. right අපි තවත් මේ වගේම ප්‍රයෝජනවත් වීඩියෝ එකක් එක්ක හම්බෙමු. so goodbye for now.